හෙලෝ අයිබෝවන් අද මම වීඩියෝ එකක් ගෙනෙන්නේ මේ පයිනෑස් සම්බන්ධ මොකක්ද මේ පයිනෑස් කියන්නේ අත මේ පයිනෑස් ගත්තාම හැමෝම ආනා මොකක්ද මේ බයිනෑස් කියන්න මොකක්ද කියලා මොකද ක්‍රිප්ටෝ කරන්සි ේත්‍රයත් එක්ක ඇවිල්ලා තියෙනවා ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් ක්‍රිප්ටෝ කරන්සිස් වල. එතකොට මේ බයිනෑස් account එක කියන්නේ ක්‍රිප්ටෝ කරන්සිස් වල ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන් හරියට කියනවා නම් ෂෙයා මාකට් එකක් වගේ තමයි. එතකොට මේ බයිනෑස් ගැන අද වෙද්දි ගොඩක් අය මං හිතන්නේ කතා කරන්න පටන් ගන්න තියෙනවා. බයිනෑස් වල තියෙනවා ඉස්සල්ලාම මෙහෙම යන්නේ බයිනෑස් එක account එකට බයිනෑස් app එකට ගිහිල්ලා app එකක් download කරලා ඒකේ තියෙනවා මේ විදිහට පොඩ ඉන්ටර්නෙට් ස්ලෝ ගතියක් තියෙනවා. home market trade future wallet කියලා තියෙනවා. හෙඩ්ස් පාක් තියෙනවා. ඒ පහ ඇතුලේ තමා මේක තියෙන්නේ. දැන් වොලට් කියන එකට ගියාම වොලට් එකෙන් පෙන්නනවා මේ ඕවර්විව් ස්පොට් ෆන්ඩින් මාජින් කියලා මේ තියෙන්නේ ටෝටල් බැලන්ස් එක තියෙන. ඒකේ තියෙන්න පුළුවන් ස්පොට් එකේ තියෙන සල්ලි ෆියුචර් ට්‍රේඩ් එකේ තියෙන මේ සල්ලි ෆන්ඩ් එක. ඊට පස්සේ ස්පොට් කිව්වම ස්පොට් එක ඇතුලේ විතරක් තියෙන ෆන්ඩ් එක තමයි මේ පෙන්වන්න කරන්නේ. ඒකේ තියෙන බිට්කොයින් ඩොලර් 5.5 තියෙනවා. 3.66 තියෙනවා ඇති. ෆන්ඩින් හෙඩ් එකට ගියාම ඒකට අපි දාගන්න ඕන. එක්ක P2P හරහා හරි පේමන්ට් කරලා හරි කාගෙන් හරි ට්‍රාන්ස්ෆර් කරගෙන මේ ඩොලර් ටිකක් දාගන්න ඕන. දාගෙන තමයි ස්පොට් එකට ඒ ෆියුචර් ට්‍රේඩ් එකට දාලා ඉන්වෙස්ට්මන්ට් ට්‍රේඩ් කරලා සල්ලි හොයන්න පුළුවන්. මේ තියෙන මාජින් එක. මාජින් එකේ මේකේ තියෙනවා කොටස් ෂෙයා වල මේ තියෙන ෆියුචර් ට්‍රේඩ් එක කන්වර්ට් කරගන්න පුළුවන් ට්‍රාන්ස්ෆර් එකට. මේකේ ඔප්ෂන් ගැන තමයි මම මේ පැහැදිලි කිරීමක් කරේ. අතරම ඊගාව වීඩියෝ එකෙන් බයිනෑන්ස් account එකක් හදාගන්නේ කොහොමද? මේකේ වැඩ කරන්නේ කොහොමද? මේකේ ගොඩාක් ලොකු දෙයක් නෑ. ඉගෙන ගත්තොත් ඉක්මනටම අල්ලන්න පුළුවන්. හරියට නිකන් මේක පර්ස් එකක් ඇතුලේ පොකට් ගොඩක් තියෙනවා. පොකට් එක ඇතුලේ තියෙන කාඩ් වගේ එක එක දේවල් අපි දාගෙන තියෙන්නේ. අන්න ඒ වගේ තමයි බයිනෑන්ස් කියන්නේ. ඉතින් සුබ දවසක්. ජය වේවා.